Hello guys, මං අද ඔයාලත් එක්ක කතා කරන්න ජෙම් ස්ටෝන් වර්ග දෙකක්ම අරගෙන ආවා. මේ ස්ටෝන් වර්ග දෙකේ විශේෂත්වයක් තියෙනවා. ඒ තමයි නොවැම්බර් මාසේ බර්ත්ඩේ එක සමරන කෙනෙක් නම් ඔයාගේ බර්ත් ස්ටෝන් එක විදිහට මෙන්න මේ ජෙම් වර්ග දෙක හඳුන්වන්න පුළුවන්. ඉතින් මේ තමයි බ්ලූ ටොපෑස් කියන ජෙම් ස්ටෝන් එක. ඒ වගේම මේ තමයි සිට්‍රීන් කියන ජෙම් ස්ටෝන් එක. ඉතින් බ්ලූ ටොපෑස් එකේ මීනින් එක ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් මේ ස්ටෝන් එකට මීනින් එකක් තියෙනවා. ඒ තමයි ආදරය, සතුට, ශක්තිය, සාර්ථකත්වය සංකේතවත් කරන ජෙම් ස්ටෝන් එක විදිහට මෙන්න මේක හඳුන්වන්න පුළුවන්. ඒ වගේම තමයි මේ සිට්‍රීන් කියන ජෙම් ස්ටෝන් එක හඳුන්වන්න පුළුවන් මුදල් ආකර්ෂණය, ඒ වගේම සතුට, ධනාත්මක බව කියන සංකේතවත් කරන ජෙම් ස්ටෝන් එක විදිහට හඳුන්වන්න පුළුවන්. එතකොට අපි ගාව මෙන්න මේ ජෙම් ස්ටෝන් වර්ග දෙකම තියෙනවා. නොවැම්බර් මාසේ ඉපදුණු ඔයා වෙනුවෙන්ම අපි මේ කලෙක්ෂන් එක හදලා තියෙනවා. මේ බ්ලූ ටොපෑස් කියන පෙන්ඩන්ට් එක තියෙනවා නෙක්ලස් එකත් එක්කම අපි ගාව මේ සිට්‍රීන් කියන කලෙක්ෂන් එකෙත් නෙක්ලස් එක තියෙනවා. ඒ වගේම තමයි අපි ගාව ඔයාලා වෙනුවෙන්ම අරගෙන ආපු මෙන්න මේ ලස්සනම ලස්සන ඉයරින් කලෙක්ෂන් එකක් වගේම ලස්සනම ලස්සන රින්ග් කලෙක්ෂන් එකකුත්. ඉතින් මේ ගැන වැඩිදුර විස්තර ඔයාලට අපේ ස්ටෝර් එක විසිට් කරලා බලන්න පුළුවන්. රූ ජෙම් ඇන්ඩ් ජුවලරි Facebook වගේම TikTok, Instagram ඒ වගේම මෙන්න මේ නම්බර් එකට කතා කරලා අපිව WhatsApp contact කරගන්නත් පුළුවන්. නොවැම්බර් මාසේ බර්ත්ඩේ එක සමරන ඔයා හරි ඔයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ්ට හරි ඔයාගේ යාළුවෙක්ට හරි ගිෆ්ට් එකක් දෙන්න හිතන් ඉන්නවා නම් මේ තමයි ඔයාගේ අවස්ථාව.